මේ ස්මාර්ට්ෆෝන් එක huawei p50 Pro 4G ස්මාර්ට්ෆෝන් එක මේ ඩිවයිස් එක වාට TRC SL approve එක සහිතව මිලදී ගන්න පුළුවන්කම තියෙන විදිහට පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් වාට contact details වගේ දේවල් ගන්න පුළුවන්කම තියෙන විදිහට ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්‍රධාන performance පැත්තෙන් කතා කරද්දී වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා quad camera setup එකක් අපිට back design එකෙන් සහ අපිට aluminium frame එකක් සහ ඉතින් වාට glass back design එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ ස්මාර්ට්ෆෝන් එකේ බර ග්‍රෑම් 195කින් යුක්ත බරකින් සමන්විතව එන IP68 water and dust resistant පහසුමකින් සමන්විතව එන වාට ස්ටීරියෝ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් ඉතින් වාට මේ ස්මාර්ට්ෆෝන් එකේ හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් විදියට ගන්න හැකියාව තියෙන අතර ඩිස්ප්ලේ එක පැත්තෙන් වාට කර්ව් ඩිස්ප්ලේ එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ඉතින් අඟල් 6.6 ඉන්චස් OLED පැනල් එකක් තමයි ඉතින් වාට OLED පැනල් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. රිෆ්‍රෙෂ් රේට් එක හම්බ වෙනවා 120 Hz වලින් සපෝට් කරන ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එකක් වශයෙන් 1 බිලියන් වලින් කලර් රේට් එක හම්බ වෙනවා. සහ HDR10 plus පහසුකම ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර අපිට නිස්සාගේ පැත්තෙන් වාට නිස් 850ක වගේ බ්‍රයිට්නස් ක්වොලිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. 1228යි 2700 කියන පික්සල් රේන්ජ් එකකින් සමන්විතව එන ඩිස්ප්ලේ ක්වොලිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ මේ ස්මාර්ට්ෆෝන් එකට වාට ලැබෙනවා කූලින් සිස්ටම් එකක් ටෙක්නිකල් කූලින් සිස්ටම් එකක් වාට ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. chipset එක පැත්තෙන් සඳහන් කරද්දී වාට Qualcomm Snapdragon 888 4G 5 nanometers වලින් support කරන chipset එකේ සමන්විතව OS 8කින් CPU එක ලැබෙන අතර අපිට Adreno 660 කියන graphic version එකෙන් සමන්විතව එන 8GB RAM එකක් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා සහ 12GB RAM එකකුත් device එකට තියෙන අතර 128GB සහ 256 වලින් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා 512 දක්වාද ROM capacity එකකින් සමන්විතව එනවා device එකට. camera design එක පැත්තෙන් camera setup එක පැත්තෙන් අපිට OIS පහසුකම සහිතව ප්‍රධාන lens එකට මෙගාපික්සල් 50ක ලෙන්ස් එකක් සහ මෙගාපික්සල් 64ක ලෙන්ස් එකක් ඉතින් වාට ටෙලිපිටෝ පෙරිස්කෝප් ටෙලිපිටෝ ලෙන්ස් එකක් තමයි හම්බ වෙන්නේ OIS පහසුකම ඇතුව ඔයාට ස්මාර්ට්ෆෝන් එකට 100x දක්වා zoom පහසුකමින් සමන්විතව එන Leica lens වලින් තමයි අපිට ඔප්ෂන් හම්බ වෙන්නේ සහ මෙගාපික්සල් 13ක ලෙන්ස් එකක් සහ මෙගාපික්සල් 40ක ලෙන්ස් එකකින් සමන්විතව එන 4K දක්වා වීඩියෝ ක්වොලිටි එකක් වාට 4K 60f දක්වා ඉතින් වාට මේ ස්මාර්ට්ෆෝන් එක වීඩියෝ පහසුකම ගන්න පුළුවන් dual LED flash light එකකින් සමන්විතව එන මෙගාපික්සල් 13ක aperture f2.2 wide lens එකක් තමයි selfie කැමරාවට හම්බ වෙන්නේ selfie වීඩියෝ පැත්තෙන් වාට 4K දක්වා 4K 30fps දක්වා වීඩියෝ පහසුකමකින් සමන්විතව සහ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා in display fingerprint scan එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ battery capacity වාට මිලිඅම්පියර් 4360ක වගේ එන battery capacity එකකින් සමන්විතව එන 66 watt fast charging තමයි ස්මාර්ට්ෆෝන් එක ලැබෙන්නේ. ආසන්න වශයෙන් වාට විනාඩි 55ක් ඇතුළත මේ ස්මාර්ට්ෆෝන් එකට 100%ක් full charge කරගන්න පුළුවන්කම තියෙන ඔප්ෂන් එකක් විදියට සහ reverse wireless charging සහ ඉතින් වාට 15 watt wireless charging ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න දේවල් පැත්තෙන් කතා කරද්දී වාට පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් වාට විස්තර වගේ දේවල් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් වාට TRC SL app එක සහිතව මේ ස්මාර්ට්ෆෝන් එක වාට මිලදී ගන්න පුළුවන්කම තියෙන විදිහට ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම්